සුබම සුබ වාසනාවන්ත දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද මම හිතුවා ප්‍රැක්ටිකල් ලෙසන් එකක් කරන්න. ඉස්මාන වීඩියෝ එකක් හොඳයි ඈ. මම දැන් මේ කියන නිවස පිළිලා තියෙන ගාල්ලේ ඇත්තටම මේ ගේ තියෙන්නේ බටහිර පැත්තට. ඒතකොට බටහිර පැත්ත විශේෂයෙන් හොඳයි බිස්නස් කරන අයට. මෙයා බිස්නස් කරන එක්කෙනෙක්. ඒ වගේම තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ බටහිර පැත්තට මං කිව්වා. ඒ වගේම ගෙදර මූණ තියෙන්නේ බටහිරටම තමයි. ඒ වගේම තමයි මේ ගෙදර උතුරු පැත්ත බ්ලයින්ඩ් කරලා තියෙන්නේ. දැන් මං කියවනේ මෙයාදර ව්‍යාපාරිකයෙක් කියලා. ව්‍යාපාරිකව නම් හොඳ සක්සස්ෆුල් ව්‍යාපාරිකයෙක්. දැන් මෙයාලට ළමයි දෙන්නෙකුත් ඉන්නවා. දැන් හොඳයි. දැන් මේ ගෙදර තියෙන වැරදි මොනවද කියලා අපි ඉගෙන ගන්න ඕන. දැන් බලන්න මේ අපි යමු මේකට. මේ බලන්නකෝ. දැන් ඔන්න මේ තියෙන්නේ ඉඩම. මේ තියෙන්නේ දිශාව. එතන මේක තියෙන්නේ උතුර. නැගෙනහිර දකුණ බටහිර මේ පැත්තට තියෙන්නේ. පැහැදිලිනේ ඔයගොල්ලන්ට? ඒතර මේ ඉඩම තියෙන්නේ මේ පැත්තට. වාහනේ තියෙන්නේ මෙතන. ගේ මෙහෙම ඔහම ගිහිල්ලා මෙතන ගිහිල්ලා තට්ටු දෙකේ ගයක් මේක තව ෆ්ලෝ එකක් තියෙනවා. මෙතන රූම් එකයි ඔහම තියෙන්නේ. දැන් මේකේ සෙන්ටර් පොයින්ට් එක හොයාගත්තා. සෙන්ටර් පොයින්ට් එක හොයාගත්තාම අපි මේක මෙතනින් ගිහිල්ලා මෙහෙම තියාගෙන සෙන්ටර් පොයින්ට් එක මෙහෙම තියාගත්තා. ඔය හරිය සෙන්ටර් පොයින්ට් එක තියෙන්නේ. මෙහෙම බැලුවාම පේනවා නිරිතේ තමයි කාපෝච්ච එක තියෙන්නේ. නිත්‍ය කාපෝච්චයක් එන්න බෑ. පැහැදිලිනේ. විශේෂයෙන් මේක නුසුදුසුයි කියලා කියන හේතුවක් තමයි මෙයා ව්‍යාපාරිකයෙක්. ඒතර ව්‍යාපාරපත තියෙන්නේ නිරිතේ. ඒක එයාට නුසුදුසුයි. ඒතර ඊළඟ එක තමයි මැරේජ් ලයිෆ් එක. තියෙන්නේ නිරිතේ. ඒතර මැරේජ් ලයිෆ් එකක් තියන්න කාමරයක් රූම් එකක් නැහැ. මම කිව්වනේ මෙයා ටිකක් ව්‍යාපාර හොඳට කළා තියෙනවා කියලා. මම නිතරම කියන එක තමයි ඔයගොල්ලොන්ට මම කරපු රිසර්ච් එකක් මම කතා කරලා තියෙන වීඩියෝ කීපයකම ඉස්සර සමහරක් වැරදි තියෙනවා. මේ ගෙදර දරුවෝ හිටියේ නැත්තම් මේගොල්ලෝ කවදාකවත් ලෙවල් එකට එන්න බෑ. දරුවෝ ඉන්නවනම් මම ටයිම් පීරියඩ් එක උත් දුන්නා. ගැහණු ළමයින්ට සාමාන්‍ය අවුරුදු 12ක් විතර යනකම්, පිරිමි ළමයින්ට අවුරුදු 10ක් විතර යනකම් ඊට පස්සේ එලෝ තමයි ගහන්නේ වැරදි වලට. දැන් මේ දුවට අවුරුදු 13ක් වෙනවලු. පුතාට අවුරුදු 8 ඉවරයි දැන්. ඒ කියන්නේ 10ට ඔන්න මෙන්නේ. ඔන්න දැන් එතකොට ගේ වැරදි එළියට එනවා. මම මේක ඇනලයිස් කරනකොට ඉතින් කතා කරා මොනවද මම දන්නේ නැහැ. ඊට පස්සේ ඉතින් අපි ඕගොල්ලෝ උනා තාම මාත් එක්ක ෆ්‍රෙන්ඩ්ලි වෙනවා කතා බහ කරන. ඊට පස්සේ තමයි කිව්වේ මෙයා දැන් බොනවා. දැන් තේරුණානේ? මෙයා දැන් එච්චර ක්‍රියාකලාප එච්චර හොඳ නැහැ. ඒ වගේම තමයි මෙයාගේ වෙලා තියෙන්නේ මොකද? දැන් ඒගොල්ලන්ගේ බිස්නස් උත් එච්චර සාර්ථක නැහැ. දැන් වර්තමානයේ දැන් තියෙන තත්ත්වය. ඒකයි මම කියන්නේ ළමයින්ගේ පීරියඩ් එක හරි වැදගත්. ටයිම් පීරියඩ් එක. ගැහණු ළමයි අවුරුදු 12ක් වෙනකම් දෙමාපියන්ට කිසි ගැටලුවක් නැහැ. ගැටලු තියෙනවා ලොකු අහේනියක් වෙන්නේ නැහැ. පුතේකට නම් සාමාන්‍ය අවුරුදු 10ක් වෙනකම් chances තියෙනවා. ඒතර ලොකු මේජර් ගැටලු තියෙනවා නම් අපි ඒක හදා ගන්න ඕන. එහෙම නැත්නම් ඉතින් පොඩ්ඩක් කාලයක් තියෙනවා. හැබැයි ඒ කිට්ටු වෙනකොට හදා ගන්න ඕනෑ කියන එකට රිසල්ට් එකක් තමයි මම මේ අද කරේ. මේ අද කරේ මේ වැඩේ. දැන් මේකේ මම කිව්වා නිරිතේ කාපෝච් එක තියෙන්නේ. ඒ වගේම තමයි මේ පැත්තට මෙයා හදලා තියෙනවා වොෂ්රූම් එක. මේකේ පස්සේ කරපු වැඩ. දැන් මේ පැත්තට එළිය නැහැ. මේ පැත්ත බ්ලයින්ඩ්. මෙහෙනුත් එළිය නැහැ. පස්සේ තමයි කිව්වේ මෙන්න මෙතන ගෙයක් තියෙනවා. මේ ගෙදර රෙන්ට් එකට මේගොල්ලෝ ඉඳලා තියෙනවා. ඊට පස්සේ තමයි ඒගොල්ලෝ මේක මෙතනට ඇවිල්ලා තියෙන්නේ. හදාගෙන ඇවිල්ලා තියෙන්නේ. මේකේ දොර තියෙන්නේ කොයි පැත්තද කියලා ඕනලා පේනවා. මම එකයි කියන්නේ ව්‍යාපාරිකයන්ට ඊටම සුදුසුයි බටහිර සහ දකුණ. එහෙම නැති වුණොත් ව්‍යාපාරිකයාගේ ගේ ඇතුලේ ලොකු වෙනසක් කළා තමයි ව්‍යාපාරයට ටැලි කරන්න ඕන. නමුත් දකුණ සහ බටහිර කියන්නේ මෙහෙම කරනකොට ඇක්ටිව් කරන්න ලේසි. කතාව පැහැදිලි. දැන් ඒතර මේකේ මාස්ටර් බෙඩ්රූම් එක දාන ඕන තැනත් වැරදි. ඊසාන පැත්තේ කිසිම එළියක් මොකක්වත් නැහැ. දැන් ඊසාන පැත්තත් මෙයාගේ ලොස්. දැන් මෙයා කියනවා ළමයි දැන් මුරණ්ඩුයි කියලා. අය අහන්න දෙයක් නැහැ. ඊසාන පැත්තට මේ දේ කරන්න ගැටලු ගොඩක් එනවා. ඊසාන පැත්ත කියන්නේ ළමයින්ගේ පැත්ත, දෙවියන්ගේ බුදුන්ගේ පැත්ත. ඉතින් මේ පැත්ත එළිය හුළඟ ඕන. නිකන් දෙන්නේ එළිය දෙන්නේ ඉරවුව හම්බෙන්නේ නිකන්. හුළඟ හම්බෙන්නේ නිකන්. ඒතකොට මේ දෙකම අපි අකාමකා දාගන්න જાතිය, පුදුම જાතිය. මේක නැතුව අපිට ජීවත් වෙන්න බෑ. නමුත් ඒ කියන්නේ කිසිම වග විභාගයක් නැතුව ගෙවල් හදනවා. ගෙවල් හදනවා. මේකේ ලොකු ගැටලුවක් තියෙනවා. මෙතනින් අපි උඩට ගියනවා. මෙතනින් ස්ටෑර් එක තියෙනවා. මෙතනින් අපි උඩට ගියාන් පස්සේ උඩදී මෙහෙම තියෙන්නේ. මේ ඔක්කොම එකට එකතු වෙලා තාම ඉන්නේ මේ රූම් එක තමයි. ඊසාන පැත්තේ තමයි. පැහැදිලිනේ?
මෙතනයි රූම් දෙකක් තියෙනවා. මෙතන නිරත පැත්ත මේ පැත්තේ පැත්ත සම්පූර්ණයෙන්ම වැරදි ගියේ. දැන් මේ වගේ දේවල් Tamanට දැන් මේ වයිෆ්ට තමයි ඕන දැන්. එයාට මගේ වීඩියෝ බලලා තියෙනවා. ඉතින් එයාට තේරෙනවා මේකේ වැරදි කියලා. ඒතර ඒක තමයි මේ ආවේ. බිස්නස් එකත් පොඩ අවුලකටපත් වෙලා. ළමයිනුත් ටිකක් මුරණ්ඩු වෙලා. වියදම් අතේ ලොකු වියදමක් තියෙන්නේ. කතාව පැහැදිලි. තේරුණා නේද? ඒ වගේම මේගොල්ලෝ තව දෙයක් කියන්න තියෙනවා මට. දැන් මේගොල්ලෝ ගිය සතියේත් ආවා. ඒ ආවේ මේගොල්ලෝ ගියක් ගන්න යනවා. ළමයි යන්නේ ප්‍රයිවට් ස්කූල් යන්නේ. ඒ ඉස්කෝලේ මට නම කියන්න බෑ. ඒ ළඟම තැනක තමයි ගියක් ගන්න යන්නේ. ඒක පර්චේස් 7ක ගියක් පූල් එකකුත් තියෙනවා හැබැයි. ඉතින් මේක ගිහින් බලලා ළමයි උනුත් ආසයි වයිෆුත් කැමති. මොකද ළමයින්ගේ වැඩවලට යෙදෙන්නේ වයිෆ්. අර ඇති බිස්නස් ඒ ව්‍යාපාර වලට යනවනේ ඉතින්. ඒතර ඒ නිසා ඒතර ට්‍රැවලින් ප්‍රශ්නයක් තියෙනවනේ ඉස්කෝලයක් ළඟ වුණාම හරි හිරයිනේ ඉතින්. ඉතින් ඒක නිසා මෙයා කැමති එතනට යන්න. වයිෆ්ගේ තද කැමැත්තක් තියෙනවා මෙතනට. ඉතින් මම ඒකට විරුද්ධ වුණා. මොකද හේතුව ඒක අපි ගියක් ගන්න ඕන. දැන් ළමයින්ගේ වැඩ ඉවරුණාන් පස්සේ අපිට ওই හිරවෙල් යෝක ඉන්න බෑනේ. අපි අනිවාර්යෙන් ඔතනින් අයින් වෙන්න ඕන. එක ළමෙක් අවුරුදු 13 අනිත් එක්කෙනා අර අවුරුදු කාලේ තියෙනවා. දැන් මම කිව්වේ. ඒතර ඒගොල්ලෝ ස්කූල් ඒජ් එකෙන් පස්සේ ඔතනින් අපි අයින් වෙන්නත් ඕන. ඒතර දැන් වාසියක් තියෙනවා. පයින් යන දුර හැබැයි. ඒක හොඳයි. නමුත් එහෙමයි කියලා අසාමාන්‍ය මුදලක් වැඩිපුර දෙන එක ලොකු පාඩුවක්. ඒක විකුණන්න නම් හම්බ වෙන්නේ නැහැ ඒ ගානට. එච්චරම ලොකු ගාණක් ඒගේ. ඉතින් ඒක පාඩුවේ ඇත්තටම. ඉන්වෙස්ට්මන්ට් එක ෆේල් ඒක. නමුත් අර පැත්තෙන් බැලුවොත් එයාට පොඩි වාසියක් තියෙනවා. ඉතින් මේක බැලුවා ඊට පස්සේ තමයි මම කිව්වේ මේ අපි ඉන්නගේ හදාගන්න බලමුද කියලා. ඉන්නගෙට එතනට එන්න සාමාන්‍යයෙන් විනාඩි 20ක් 30ක් ඇතුළත එන්න පුළුවන් තැනක ඉන්නේ. නමුත් අර වගේ තැනකට යන්න ඉන්නෝ වයිෆ්ගේ දන්නෝ මේ ගේ වැරදි මේමයි යාගේ හිතේ තියෙනවා. මම ඒ පාර කිව්වා ගේ බලමු අපිට හදාගන්න කියලා. ඒකට තමයි මේ දැන් අදාවේ. කතාව පැහැදිලි නේද? මේක වටේ කැරකෙලේ නැහැ. දැන් අනිත් එක තමයි දැන් ඒ හස්බන්ඩ් හිතනවා දැන් ඉතින් ළමයි ලොකුයි හිතනවා එයාට එයාගෙන් හරියන්නේ නැහැ කියලා. බලන්නකො මාර කතාවක් මේක නේද? හරි ඒක එහෙම අදහසක් දරනවා. දැන් මෙයා ටිකක් බොනවත් එක්ක. මම දැන් කිව්වේ මෙතෙන්ද කිව්වේ. ඉතින් ඒක හරි ගැටලුවක් නේද පොඩ්ඩක් හිතෙන්නේ නැද්ද? ඉතින් එහෙම කරගන්න අරකයි. එහෙම අදහසක් තමන්ගේ හිතේ තිබුණා කියන්න අරක. ඕක ආයේ ජීවිතේට හිතෙන් යවන්න බෑනේ දැන්. ඒක හිතෙන් යවන්න බෑ. ඇත්තටම යාගේ නියුමොලොජි බැලුවත් වාසිය තියෙන්නේ වයිෆ්ගෙන් තමයි හස්බන්ඩ්. මම කිව්වා මෙයාගෙන් තමයි ඒවා ගොඩ එන්නේ කියලා. මම එයාට කිව්වා ඇයි ඒවා එහෙම හිතන්නේ කියලා. එච්චර වයසක් නැහැ. ඒගොල්ලෝ 40 ගානක ඉන්නේ. තව අවුරුදු ගානක් ඉන්න ඕන. තව අවුරුදු ගානක් ඉන්න ඕන. මගේ අත්දැකීමෙන් මම කියන්නේ ඔයගොල්ලන්ට දැන් අවුරුදු 60ක් විතර යනකොට අපිට තේරෙනවා මේ ගත කරපු කාලේ. ඉතින් අපි පොඩ්ඩක් ඒක මෙනෙහි කරනවා. අපිට වැරදිච්ච තැන් තියෙනවා. තුන අපි ඒක ගැන හිතනකොට පොඩ්ඩක් වොරි වෙනවා ඇත්තටම. අපේ අතේ මේ වැරදි වුණා කියලා. ඉතින් අපි අර ගෙවන කාලෙන් පස්සේ ගියාම තමයි මේක තේරෙන්නේ. ආයි ඒක නිවැරදි කරන්න බෑනේ අපිට. අපිට නිවැරදි කරන්න බෑ. එහෙම අදහස් දරන්න නරකයි ඇත්තටම. එහෙම කරගන්න නරකයි. මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම දැන් මම දන්නවා එයාත් බලනවා කියන එක. එහෙම වුණාම මේක ලයිෆ් එකේ පොඩ්ඩක් කළු වැල්ලමක් ඒක. එහෙම හිතන්න එපා. මොන හේතුවකට හරි කවුරු හරි කියලා හරි හිතුවාම ඒක ඒව කියන්න ගියාම එතකොට පොඩ්ඩක් ලොකු වැඩක් කරන කෙනේ බිරිඳ කියන්නේ. දැන් එයාගේ ළමයි ඔක්කොම අරන් එන්නේ යානේ ඉස්කෝලේ. උයන්න පියන්නද මේ ඔක්කොම වැඩ ගොඩක් අපිට නොපෙරෙන ලොකු රාජකාරියක් කරනවා ඒගොල්ලන්ගේ. ඉතින් අරම වුණාම පොඩ්ඩක් හිතරි දෙනවා ඈ මත තියාගන්න. පොඩ්ඩක් ඇස්වලට කඳුළුත් ආව එලෙදී. ඉතින් මෙහෙම දේවල් වෙන්න නරකයි. අනික තමන් ගෙයක් හදන්නට ඕන. මම දෙන්නගේ මේවල් දැන් කිව්වා. අපි ගෙයක් එයා තව ඉඩමක් ගන්න අදහසක් තියෙනවා දැන්. ඒ ඉඩම දැන් මේක රිපෙයාර් කරන්නට වඩා පොඩ්ඩක් ළමයිට දෙන්න ඉඩ කඩ තියෙන සල්ලි. දැන් ව්‍යාපාරිකයන්නේ. එයාට පොඩ්ඩක් ඉඩමක් අරගෙන ගෙයක් හදමු කියලා. ඉතින් ලොකු ඉඩම් ගන්න මං කෝ එපා කියලා. ලොකු ඉඩම් ගත්තාම මේ ඇත්තටම ඒක හරි වදයක් ඔළුවට. ලෑන්ඩ්ස්කේපින් එක කරන්න ඕනේ, ඒවා මේන්ටේන් කරන්න ඕන. ඒවා හරි වෙලාවට ඒගොල්ලෝ ගෙන්න ගන්න තියෙන අමාරුව මා ප්‍රශ්නයක්. හදිසියවත් වැඩ කරන කෙනෙක් ආවේ නැති වුණාම අපේ ගෙදරට තියෙන ගැටලු අතුගා ගන්න කෙනෙක් නැහැ. ප්‍රශ්න පත්‍රයක්. එහෙම කරගන්න එපා. ඒක ලොකු අවාසියක් වෙනවා. පැහැදිලි නේද? මේ ගැන හොඳට හිතලා ඔයගොල්ලෝ මේ ගෙවල් වැඩේ කරගන්න ඕන. දැන් මම තව එකක් කරා. ඒ ගැනත් මේ ගාම කියලා දාන්නම් ඈ. ඕන හරි වැදගත්. මේගේ මම ඇන්දේ ඇත්තටම එයාගේ අම්මයි මේ දුයි දෙන්නම ආවා. 2010 දී වගේ ඇඳලා තියෙන මම මේක.
ඒතකොට ළමයින්ගේ වයසත් එක්ක දිහා බලලා මම හැමතිස්සෙම යෝජනා කරනවා මේක ලොකු ගෙයක් වටින තැනක තියෙන්නේ මේක කවදා හරි ගෙවල් දෙකක් වෙන්න මේක හදාගන්න කියන යෝජනාව තමයි මම හැමතිස්සෙම දාන්නේ. ඒ අම්මා කීප විටක් මාව ඇත්තටම මගේ ළඟට මොකද එයාගේ මල්ලිගේ ගෙවල් දාන මේ ඔක්කොම ගොඩාක් දේවල් වලට එයා දැන් මේ අම්මා ඔක්කොම මාත් එක්ක එකතු වෙලා මේ වැඩ ඔක්කොම කරා. හැබැයි අම්මා ටිකක් තනි තීරණ ගන්න එක්කෙනෙක්. මට කතා කරාම එන්න කිව්වා ආවා ඇයි කියලා ඇහුවාම ඇත්තටම කිව්වේ අම්මා නැති වුණා. මං කිව්වා මේ මටත් මේ ළඟදිත් මතක් වුණා අම්මා කියලා. මොකද එයා දැඩි තීරණයක ඉන්න කෙනෙක්. හැබැයි හරි උනන්දුවෙන් තමන්ගේ ළමයාගේ වැඩ එයා කරගත්ත ප්ලෑන් අනුමත කරගෙන අර ළමයා ඉතින් ජොබ් එක කරනෝනේ ඉතින් දුවයි පුතෙකුයි ඉන්නේ. එයාගේ ගෙටම අල්ලපු කෑල්ල තමයි මේ ගේ ඇන්දේ කවදා හරි දුවට දෙන්න. දුවට දෙලා එයාත් එන්න. එයා හදිසියෙ නැතිලා දැන් බලනකොට දැන් අවුරුදු 3ක් විතර නැති වෙලා මට ටිකක් දුවකා මොකද මාත් එක්ක හොඳට කතා කර කර වැඩ කරපු මිනිස්සෙක්. දැන් හැබැයි මම ඒ වෙලාවේ එයාට ඒ දූත් හිටියේ දූත් කිව්වා මම මේ වෙලාවේ දැඩිව කිව්වා මේක අපි පඩිපෙළ දාගමු ස්ටේයාව එක දාමු කවදා හරි ගෙවල් දෙකක් කරගන්න පුළුවන් විදියට. නමුත් එයා නෑ සර් මේ දූට දෙනගේ තනි ගිහලා ලස්සනට හදන්න ඕන. ඉතින් අර මේ දන්නේ නැති ඉතින් එලා කොහොම හරි මෙන්න මේ ප්ලෑන් එක තමයි යන්නේ. මේ තියෙන්නේ. මේක දැන් හදලා තියෙන්නේ. ඉවර කරලා නැහැ හැබැයි තාම හදලා තියෙන්නේ. දැන් එහෙමම ඉතින් අම්මත් නැතුණාන් පස්සේ ඉතින් දැන් අයියාත් රට ඉන්නේ. ඉතින් ඒක එහෙමම තියෙනවා. තාම අර මහගෙදර තමයි ඉන්නේ මේ ළමයා. දැන් මෙයාට ඕන මේක උඩත් මේ බලන්න මේ උඩ තව කෑල්ලක් තියෙනවා. ඒක ලොකු ගයක්. වර්ගඩි 3000 ඉක්මවපු ගයක්. දැන් මේක ඉන්න වෙන්නේ මේ දුවට. මේ දුව තාම පැදලත් නැහැ. දැන් මම ඉන්න කතාවක් කිව්වා මට. දැන් වයසත් එක්ක ටික. ඕගොල්ලන්ට පේනවද? ඒතර දැන් මේ කතාවේදී අපිට මේ වෙන එකක් තමයි මම එදා ඒගොල්ලන්ට යාට යෝජනාව දැම්මා මෙන්න මේ හැරි තැනකින් කොහෙද තැනකින් ස්ටේයාව එක දාන්න. මගේ ක්‍රමයකනේ. දැන් මාත් එක ගෙවල්ලා දෙන්න ඕන කෙනෙක් දන්නවා මම ලේස්තිව නෑ මේ වැඩේට කියලා. ආයි නෑ මම ලේස්ති නෑ. මට දැන් එන්නේ නෑ මේක කොහොමද මම කරන්නේ කියලා. මම කරන්නේ හිතාන් ඇත්තේ මෙහෙම වෙන්නේ නැති. හරි මෙතනින් ස්ටේයාව එක දාලා උඩට යන්න තමයි මම හදන්නේ. ඒතර මෙහෙම කළා අපි හදනවා ඕම දානවා. අපි මෙතනින් දොරක් දා ගන්නවා. ඩෝ එක දාන මේනොන් ඩෝ එක දාන. ඒතර අපිට ඕන්ලාට මේක පාවිච්චි කරනවා. ඒක තමයි මගේ සිස්ටම් එක. මෙතන බලන උගක් අය දන්නේ නැති මං තට්ටු දෙකට ආව නම් මම හරියට කෑ ගන්නවා මේ ප්‍රශ්නේ කියලා. ඔන්න බලන්නකෝ. දැන් එයාට මේක ගෙවල් දෙයක් කරගන්න ඕන. දැන් මේ ටික ටයිල් කරලා නැහැ තාම මොනවත් කරලා නැහැ කපරාරු කරලත් නැහැ. දැන් රෝ තියෙන්නේ තාම ඕන දෙයක් කරන්න පුළුවන්. නමුත් මෙයාට කවුරු හරි කියලා තියෙනවා මේ පැත්තෙන් ස්ටේයාව එක මේව දාලා යන් කියලා. මේව දාලා යන්නේ කොහොමද පොඩ්ඩක් හිතන්නකෝ. මේ වැඩේ කරන්න බෑ. ස්ටේයාව එක කෙල්ලන ඕන තැනක අසාර්ථකයි. මත තියාගන්න. ඒක දැමීමෙන් ලොකු ප්‍රශ්න ගොඩාක් වෙනවා. දැන් එයාගේ මාස්ටර් මෙතන තියෙනවා. එයා හිතුවේම නැහැ. දැන් මේක යන්න එන්න ගියාම කතා කර කට්ටිය යන්න ගියාම අපි මාස්ටර් රිලැක්ස් එක නැති වෙනවා. ඩිස්ටර්බ් වෙනවා. මේකේ සද්ද මෙහෙනවා. පැහැදිලිනේ? ඒක ලොකු පාඩුවක් ගෙදරට එතකොට. අනිත් එක තමයි වොෂ්රූම් එක වැහෙනවා. ඒකේ ෆෑන් ලයිට් එක අපිට කව වෙනවා මේක යන්න ගියාම. ඉතින් මේ වගේ ප්‍රශ්න ගොඩකට මුහුණ දෙනවා දැන් මේක. මං කෝ මේ වැඩේ නම් කරන්න බෑ කියලා. එයා මෙතනටම අදින්න හදන්නේ. මං කෝ මේ වැඩේ කරන්න බෑ කියලා. ප්‍රශ්නේ තේරෙනව නේද? දැන් මේ වගේ සිද්ධි ඊටම වැදගත්. මේ සිද්ධි කවුරු හරි අඳින එක්කෙනා ඩ්‍රොයින් එක කරන එක්කෙනාගේ ඒක එක්ස්පීරියන්ස් එකක් කිව්වම අහන්න ඕන කොට. තනි මතේ ඉන්න අරකයි. ඒ ඉන්න වෙන්නේ. මොකද Tamanට අනාගතයේදී එයා ඕගොල්ලෝ නොදකින හුඟක් දේවල් එයා දකින්න. දැකලා කියන්නේ. මොකද ඒකට පහින් ගහන්න ගියාම තමයි ලොකු පාඩුවක් වෙනවා. පැහැදිලි නේද? ලොකු වෙලාවක් ගියා. නමුත් මම හිතන ඕගොල්ලෝ උගා ප්‍රයෝජනයි කියලා මේ අද සාකච්ඡාව. ඕගොල්ලෝගේ දැනුම වැඩි කරගන්න මේ වගේ දේවල් මම හැමතිස්සෙම කියන්නේ නිසි පරිදි ඔයගොල්ලන්ට ගයක් තනා ගැනීමට තියෙන කරන්න පුළුවන් උපදෙස් සැපයීමක් හැටියට. ක්ලාස් එක පටන් ගන්න ඉන්නවා. ඉතින් ඔයගොල්ලෝ දැනගන්න ඕන. ඒකට ජොයින් වෙන්න. හොඳයි. එහෙනම් අපි ඉක්මනින් හම්බ වෙමු. බොහොම ස්තුතියි.